ආයිබෝන් කියලා පිළිගන්නවා පීකෝ ග්‍රැෆික් ස්ටුඩියෝ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම මගේ නම සජිත් ප්‍රියංකර. ඔයාලා මේක තුලා ඉන්නේ Fiverr ගැන මුලින් ඉඳන් කියලා දෙන වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද 2022ට ගැලපෙන විදිහට Fiverr account එකක් නිවැරදිව හදාගන්නේ සහ ඒ සම්බන්ධ තවත් වැදගත් කරුණු කිහිපයක් ගැන. අපි පහුගිය වීඩියෝ එකෙන් කතා කරා Fiverr account එකක් හදන්න කලින් අපි රිසර්ච් කරලා හොයාගත යුතු කරුණු කිහිපයක් ගැන. ඉතින් අද බලමු කොහොමද 2022ට ගැලපෙන විදිහට Fiverr account එකක් නිවැරදිව හදාගන්නේ කියලා. ඉතින් ඒකට මුලින්ම මම මගේ Google Chrome web browser එක open කරගන්නවා. ඊට පස්සේ ඔයා මීට කලින් මේ browser එක use කරලා Fiverr භාවිතා කරලා තියෙනවා නම් හරි ඔයා දැනටම මේ browser එක use කරලා Fiverr account එකක් එක්ක වැඩ කරනවා නම් අලුත් account එක හදන්න කලින් මේ browser එක clean කරන්න මතක තියාගන්න ඕන. මොකද එහෙම නොකළොත් ඔයාගේ Fiverr account ban වෙන්න ඉඩ තියෙනවා. එක user කෙනෙකුට එක Fiverr account එකයි තියාගන්න පුළුවන්. ඉතින් මම Google Chrome web browser එක clean කරන්න භාවිතා කරන්නේ extension එකක්. ඒක ගන්න යනවා මම මෙතනින් web store එකට. ඊට පස්සේ මෙතන search box එකක් තියෙනවා මම මේකේ type කරනවා clean all කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට extension ගොඩක් එනවා පහළට. ඉතින් මේකේ මේ උඩින්ම තියෙන්නේ මම use කරන extension එක. ඉතින් මේක click කරලා ඔයාලට ඔයාගේ web browser එකට add කරගන්න පුළුවන්. ඉතින් දැනටමත් මම මේක මගේ web browser එකට add කරලා තියෙන නිසා තමයි මේ විදිහට remove from Chrome කියලා පෙන්නන්නේ. ඉතින් මේක add කරගත්තට පස්සේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් extension එක තියෙනවා. ඉතින් මෙතන ඔයාගේ extension එක පෙන්වන්නේ නැත්නම් මෙන්න මේ icon එක click කරලා මේ extension එක ඉස්සරහින් තියෙන පොඩි pin icon එකක් ඒක click කරලා මෙතනට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ icon එක උඩ click කරනවා. එතකොට අපිට මෙන්න මේ විදිහේ එකක් open වෙනවා. දැන් අපිට පුළුවන් මෙතනින් මේ all කියන එක click කරලා මේ ඔක්කොටම ටික දාගන්න. ඊට පස්සේ all time කියන එක දාගෙන clear button එක ක්ලික් කරනවා. එතකොට අපිට අපේ browser එක clear වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් Fiverr account එක හදන්න කලින් මේ වැඩේ කරන්න මතක තියාගන්න. ඒ වගේම තමයි ඔයා තවත් Fiverr account එකකට log වෙනවා නම් කලින් log වෙලා හිටපු එකකින් sign out වෙලා extension එක භාවිතා කරලා web browser එක clear කරාට පස්සේ නැවත අලුත් Fiverr account එකට log වෙන්න පුළුවන්. ඉතින් ඔයා කිසිම විටක මේ Fiverr account bookmark කරගන්න එපා. bookmark කරගන්නේ නැතුව ඒ වෙලාවට Google එකේ search කරලා Fiverr account එකට යන්න මතක තියාගන්න. හරි දැන් අපිට පුළුවන් Fiverr site එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා join කියලා එකක්. ඒක click කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට option හතරක් එනවා අපිට Fiverr account එකක් හදන්න පුළුවන්. Facebook, Google, Apple කියලා. ඉතින් මේ තුනම use කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපිට පුළුවන් අපි ළඟ තියෙන Gmail account එක use කරලා Fiverr account එක හදාගන්න. ඉතින් දැන් මම මෙතනට මගේ Gmail account එක දීලා එතනින් අපි ඇතුළට යනවා. හරි දැන් මෙතනට දෙන්න තියෙන්නේ අපේ profile name එක. ඉතින් ඔයා හදාගත්තු profile name එක මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකට හොඳ password එකක් දෙන්න ඕනේ strong password එකක්. ඉතින් මම password එකක් දීලා මේ විදිහට අපේ Fiverr account එක හදාගන්නවා. දැන් අපිට තියෙන්නේ මේක verify කරගන්න. verify කරගන්න මම යනවා මේකේ මගේ email address එකට. email එකට log වුණාට පස්සේ මේ විදිහට email එකක් ඇවිත් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මම මේක open කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ විදිහේ බටන් එකක් මම මේක click කරනවා. නැවතත් redirect වෙනවා අපේ Fiverr account එකට. හරි දැන් අපේ Fiverr account එක verify වෙලා ඉවරයි. හරි දැන් අපිට තියෙන්නේ මේකට අපේ logo එක add කරගන්න. ඉතින් මේක අපි නිකම්ම upload කරන්නේ නැහැ. profile picture එකත් search engine optimization කරලා තමයි අපි Fiverr account එකට add කරගන්නේ. ඉතින් බලමු කොහොමද අපි ඒක කරන්නේ කියලා. මම මුලින්ම මගේ logo එක මම Photoshop වලට open කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මම අලුත් project එකක් open කරගන්නවා pixel 250 මම මේකට ඇදලා දාගන්නවා මගේ logo file එක. ඊට පස්සේ මම මේක resize කරගන්නවා මේකේ size එකට ගැලපෙන විදිහට. ඊට පස්සේ මම මේක save කරගෙන නැවත open කරගන්නවා Photoshop වලටම. ඊට පස්සේ Photoshop වලට open කරගත්තාට පස්සේ මෙතන තියෙනවා file info කියලා option එකක්. ඉතින් මේක click කරනවා මම. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ box එකක් එනවා. ඉතින් search කරගත්තු keyword ටික මේ විදිහට හැම තැනකටම දීලා මේක close කරගන්නවා. දැන් මම මේක නැවත save කරගන්නවා. ඉතින් අපි කරපු වැඩේ සාර්ථකයිද බලා ගන්න මේ විදිහට අපි හදපු profile picture එක උඩට mouse point එක අරන් ගියාම මෙන්න මේ විදිහට අපි දාගත්තු keyword ටික අපිට appear වෙනවා බලා ගන්න පුළුවන්. දැන් මම යනවා නැවත Fiverr account එකට. ඊට පස්සේ මේ විදිහට අපේ profile picture එක upload කරගන්නවා. හරි දැන් අපිට කරන්න තියෙන්නේ tagline එක දාගන්න එක. ඉතින් ඒකටත් මම හොඳ tagline එකක් පස්සේ දාගන්නකම් මම search කරගත්තු keyword ටිකම මම මෙතෙන්ට දෙනවා. keyword ඔක්කොම දෙන්න බෑ. මෙතෙන් අකුරු ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා මම මේකේ keyword කීපයක් විතරක් දෙනවා.
හරි දැන් මම මෙතනින් my profile කියන එකට යනවා. ඊට පස්සේ start selling කියලා තියෙනවා. මම මේක ක්ලික් කරනවා. මෙතනින් continue මේකත් continue කරනවා. ඊට පස්සේ අපිට personal info කියලා මෙන්න මේ වගේ ටැග් තමයි open වෙන්නේ. මෙතන තියෙනවා full name කියලා. මම මෙතෙන්ට මගේ නම type කරනවා. ඊට පස්සේ last name කියන එකට මගේ last name එකට type කරනවා. ඊට පස්සේ තියෙන අපිට profile picture එක upload කරන්න. මේක අපි දැනටමත් upload කරගෙන තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා description එක. මම කලින්ම description එකක් හදාගෙන තියෙනවා. මම ඒක copy කරලා මෙතෙන්ට paste කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ language add කරගන්න. ඉතින් මම language තුනක් add කරගන්නවා. ඉංග්‍රීසි, සිංහල සහ තමිල්. ඉතින් ඉංග්‍රීසි සිංහලයි මම මේකේ level එක විදිහට දාගන්නවා. fluent කියන එක. තමිල් basic කියලා දාගන්නවා. ඊට පස්සේ continue කරාම අපිට මෙන්න මේ වගේ ඊළඟ tab එකට යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන occupation කියලා තියෙනවා. මෙතෙන්ට දාගන්න පුළුවන් අපේ category එක. මම graphic design කියලා දාගන්නවා. ඊට පස්සේ මේ වගේ අවුරුදු මේ විදිහට මම දාගන්නවා. ඊට පස්සේ මම තෝරගත්තු category එකට අදාළ sub category ටිකක් මෙතනින් තෝරගන්න පුළුවන් 5ක් විතර. ඉතින් ඒකට අදාළ category 5ක් මම මේ විදිහට තෝරගෙන පල්ලෙහාට යනවා. ඉතින් මෙතන තියෙන්නේ අපේ skill add කරන්න. ඉතින් skill පුළුවන් තරම් add කරන්න. එතකොට මේකේ අපේ category එක හොයන කෙනාට පහසුවක් වෙනවා මේ algorithm එකට අපි කරන category එක මොකක්ද කියලා අඳුර ගන්න. ඉතින් මම මේ විදිහට category කීපයක් add කරගන්නවා. ඔයාලා category add කරද්දි මේ විදිහට level එක expert කියලාම දාන්න. හරි ඊට පස්සේ අපිට තියෙන education කියන එක. මේකට අපි බොරු විස්තර තමයි දාන්නේ. මේ ඇත්ත විස්තර තියෙනවා නම් දැම්මත් කමක් නැහැ. නැත්තම් බොරු දේවල් මේ විදිහට fill කරන්න පුළුවන්. මම මේකට ශ්‍රී ලංකා කියලා select කරලා මේ විදිහට විස්තර ටිකක් දාලා මේකටත් education details 3ක් විතර දාගන්නවා. ඊට පස්සේ අපිට තියෙන සර්ටිෆිකේට් කියන එක. ඉතින් මේකටත් අපිට හම්බෙච්ච සර්ටිෆිකේට් මොනවාරි තියෙනවා නම් දාන්න පුළුවන්. මට සර්ටිෆිකේට් හම්බෙලා නැහැ අතරම graphic design වලට අදාළව. ඒ නිසා මම මේකට ඉස්සලා වගේම බොරු දේවල් ඇඩ් කරනවා. Adobe Photoshop වලට Adobe ආයතනයෙන් සර්ටිෆිකේට් එකක් හම්බුණා මෙන්න මේ අවුරුද්දේ. ඊට පස්සේ Illustrator වලට Adobe ආයතනයෙන්ම මට සර්ටිෆිකේට් එකක් හම්බුණා.
මෙන්න මේ අවුරුද්දේ කියලා වර්ෂ දෙකක් දාලා පරණ වර්ෂ දෙකක් දාලා මේ විදිහට ඇඩ් කරනවා. ඊට පස්සේ අපිට මෙතනින් කන්ටිනියු කරන්න පුළුවන්. ඊළඟ ටැබ් එකට යනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් සෝෂල් මීඩියා ටික ලින්ක් කරගන්න. ඉතින් මගේ Google account එක මම මේ විදිහට ලින්ක් කරගත්තා. ඊට පස්සේ Facebook account එකයි Twitter account එකයි email address එකයි password දීලා මේ විදිහට ඒ දේවල් කනෙක්ට් කරගන්න පුළුවන්. account security කියන තැනට තමයි අපිට යන්න තියෙන්නේ. මෙතනින් ඔයාට ඔයාගේ වැඩ කරන ෆෝන් නම්බරයක් දීලා ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරලා පස්සේ account එක verify වෙනවා. හොඳයි, ඉතින් ඔන්න ඔය දේවල් තමයි මම අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද 2022කට ගැලපෙන විදිහට නිවැරදිව gig එකක් හදාගන්න කියලා. හොඳයි, ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමුවෙමු. ඔබට සුබ දවසක්.